आई भवान यदा विशेष वर्षे स्वर्ण पुस्तक सह विद्युत साहित्य सम्मान लगात हम नवकथा तमय चंद्रत्न भंडार नाम कतुवरियागे प्रेमा संसकी नवकथा मेम नवकथाव दिदा विशेष वर्षे मे मंगिदाने विशाल पाठ संख्या वक्त केवल नवकथा के मम कल्पना करण मेम नवकथाव सांप्रदायिक नवकथा विनश्यन हेतु मम विचार के वशेन दखिन मेके प्रधान वशेन्म प्रेम कथा वक् मतपेरी दृश्यम उन्त प्रेम कथा अटीन विशाल सामज विवरण मेम कथामगिंग सिधुकरण मेहि प्रधान चरित्रकिन निरूसह सौरुख्यन पेमत मे निरूख्यन कांताव प्रतान्य पिदिला इट पश्चे कनडाविंग अध्यापन लबला लंकावटेनो पुरा विद्या गवेशिका वशे ऐगे पिम्मतावन सैरु विलमुलकेन तरुण्यात् पुरा विद्या गवेशिके वशेन पुरा विद्या खंडायमक वडकर्ण तरुणेक वशेन तमाई कथावे अपिट मुलिम्म हंदुन्वा देन्ने इति मिम देदिनागे आदर कथाव वशेन मिम नव कथाव दिगहरुणत् एम आदरेट अमतरव मिम नव कथावे विशाल समाज विवरणयक् किरण बव मट विशेषेन्न पिनी गिया अभी आलतीयन केवल तीन अभी उसस्पेल कर्ण काले सिंगल विषय सदा नवकथागन कोट नवकथा यानु समाज विवरण्य खेल प्रकाश ये विमसा खेल प्रश्न आलतीयन मठ मत प्रश्न आलतीयन अवस्था की दी ममीता नवकथावाक्या समाज विवरण्यन घट पंदम उदाहरण पशेन मेम प्रेमा संस्कृति नवकथाव मठ हनुनाट पुलवा विशेषेन्म मेहि प्रधान कथानायक कथानायिका दिदिनागे परंपरावगेन इतिहास गेन कतुवरया होते सैमतनकट विस्मत करण अभी उदाहरण पश्चिम निरूकियन अर्ध द्रविड कांताव या सिंगल पुलवांग याट इंग्लिश पुलवां भाषा की पुलवां यागे परंपरावगेन कतुवरया अभी नितरम सीपाकिरी मकर्ण या कुमारस्वामी परंपरावे यापन बदलू परंपरावे वर्तमान पुरुक पशेन्द्र तपनट अंदुन्वादी मेम निरू कुमारस्वामी के मेम तरुणीय मुत्त मुत्तन यम खंडायम यापने अवसान राजपरंपरावेन संगिली परंपरावेन पवतेन कट्टियल कतुवीरया खेण ये वगेम ऐगे मुक्त मुत कुमारस्वामिकेन सिंगल दिमल समाजे प्रभुवरे ये वगेम इमाये ज्ञातीन वसें श्रीमद पोन्नंबलम अरुणाचलम पोन्नंबलम रामनाथन वगे आय कतुवीरया सिंह अभी हनुन्वादीर तेन ये वगेम इम मुत कुमारस्वामिकेन मुक्त ऋग्वेद यजुर्वेद सामवेद अथर्ववेद वेद हतरम खटपाड़ी की वर्ण बुलवांग उगते क्वेश्चन तमें कतुवरियापीठ हनुन्वादीरतीन्ने होगी इंग्लिश धनुमत पटेल धनुमत इतम विशाल वशें तिबेन ये वगेम होगे मुत कुमारस्वामी के मुनुपुरा यमनत्ता निरूगे कथानायक सीय कनेक तमें आनंद कुमारस्वामी के लगे कुलमति गुण धन निरूम मावती प्रदेश ये मावत मीन पूर्वयंती गुणे आनंद कुमारस्वामी मावत किला आनंद कुमारस्वामी के अन्य निरूगे सीया कनेक यम सीया के चरित्र सीया कर्पदेवलु ये कथापुराम दुअण यम सीया आनंद कुमारस्वामी महात्मा के अन्य श्रीलंका बिहुलु विशिष्ट युद्धते इवागेम बहुम कौरु बहुमांड पात्र पिताम श्रेष्ठ पुग्गले इव पुग्गले प्रकट कृतियान मध्यकालीन सिंह कला केल इम कृतियन मे पोते गुड़ अवस्थावल सन्हांगेन विशेषेन्म आनंद कुमार स्वामी महात्म्या गम्मोल गीला ये गम्मोल सिंह कलाव हेदुन हेटी सिंह कलावे प्रभे कोहमद के संबंधे गम्यशियान के विमसला तमंगे पोतट ये सटा युदागत कतुरापीठ सीपात करना इतकोट एम चरित इतिहास विसिंग अपीठ मतगर्भ चरित प्रसिद्धमय निरूगे चरित वर्तमान कतुरया गलपाणी ये वगेम सायुकियन
තරුණයාගේ චරිතයත් ගත්තට පස්සේ අපිට මතක් වෙනවා පතිරාජයන්ගේ කඩුල්ල ටෙලි නාට්‍ය මේ කඩුල්ල ටෙලි නාට්‍ය තුන කියනවා දේශීය ධනපති පන්තිය කොහොමද ඉස්සරහට ආවේ කොහොමද ඒක නැගීගෙන ආවේ කියන එක ඊට සමානව තමයි මෙම සයුරු කියන විලමුල කියන තරුණයාගේ මුත්තා යම් යම් ව්‍යාපාර කරලා රාමේදීම් වගේ දේවල් කරලා හේන ව්‍යාපාරට බැහැලා වැවිලි කර්මාන්තෙට බැහැලා පතල් කර්මාන්තෙට බැහැලා ලංකාවේ විශාල ප්‍රසිද්ධ සල්ලිකාරයෙක් ව්‍යාපාරිකෙක් බවට පත් වෙලා ඒ પરම්පරාවෙන් තමයි ඒ මුත්තගේ પરම්පරාවෙන් තමයි සයුරු කියන තරුණයා පැවතින්නේ එම පුද්ගලයා ලංකාවේ ධනපති පන්තිය නිරූපණය කරන ප්‍රභෝ චරිතයක් වශයෙන් තමයි අපිට දක්නට ලැබෙන්නේ ඉතින් මෙම සමාජ විවරණය තුළ අපිට කතා කරනවා විශේෂයෙන්ම නිරූගේ પરම්පරාව සංගීත પરම්පරාවේ පැවතුන වගේම ශ්‍රී වික්‍රම රාජසිංහ රජුවන්ගේ ළඟම සමීපතම ආශ්‍රය කරපු පුද්ගලයෙක් වශයෙන් මේ මුතු කුමාරස්වාමි කියන පුද්ගලයාව කතුවරයා අපිට හඳුන්වා දීම තුළින් අපිට ඉඟි කරනවා ශ්‍රී ලංකාවේ උරුමයට දෙමළ ජාතික ප්‍රභූවරුන්ගේ තිබෙන දායකත්වය සහ එම අයට තිබෙන සමායිතිය පිළිබඳ කතුවරයා අපිට කිසියම් ආකාරයක ඉඟියකින් දක්වනවා ඉතින් මෙම දෙදෙනාගේ සම්බන්ධය සමාජ විවරණයක් වශයෙන් අපිට දකින්න පුළුවන් වෙන්නේ ඒ කතා පුරාවටම මෙමෙ දෙදෙනාගේ ප්‍රේමාන්විත සම්බන්ධය ව්‍යාප්තල විකසිත වෙලා ගිහිල්ලා අවසානයේදී දෙදෙනාට දාව දරුවෙක් සුජාත වෙනවා මෙම දරුවා දවස් කීපයක් ජීවත් වෙලා ඉඳලා ඒ දරුවා ජීවිතක්ෂයට පත් වෙනවා ඉතින් මම හිතන්නේ කතුවරේ අදහස් කරන්න නැති කියලා මම කල්පනා කරනවා සිංහල සහ ද්‍රවිඩ සමීපත්වය එකමිතිය මේ දෙදෙනාගේ සංකේතයක් කරවුවයි කියලා ඊට පස්සේ ඒ දෙදෙනා එකතුනාට පස්සේ අවසානයේදී ඒගොල්ලන්ගේ දරුවා මරණයට පත් වීම ඒ සිංහල දෙමළ සමගියේ අවසානයේ වශයෙන් තමයි කතුවරේ හඳුන්වා දෙන්නේ කියලා මට කල්පනා වෙනවා ඉතින් ඇත්තටම බැලුවාම සිංහල දෙමළ සම්බන්ධය මේ දෙදෙනාගේ ප්‍රේමයට බාධාක් වුණත් මේව දෙන්නා විවාහ වෙන්නේ නැහැ මේව දෙන්නා ලිවින් ටුගෙදර් එකට ජීවත් වෙන තරුණයෙක් සහ තරුණියක්. ඉතින් අර මේ එකට ජීවත් වෙනවා කියලා කියන්නේ බොහෝ වෙලාවට අපි වර්තමානයේදී සිංහලයන් සහ දෙවිඩියන් ලංකාවේ එකට ජීවත් වෙනවා වගේ තමයි මේ දෙන්නා දිගටම එකට ජීවත් වෙන්නේ විවාහ වෙන්නේ නැහැ. ඒ කියන්නේ ජාති දෙක අතර දම්මක් බැඳීමක් නීත්‍යානුකූලව ඇති වෙන්නේ නැති මට්ටමක් තමයි මේ දෙන්නාගේ ප්‍රේමය විවාහයෙන් අවසන් වෙන්න තියෙන නිසා අපිට හිතන්නට වෙන්නේ කියලා මම කල්පනා කරනවා. අනිත් පැත්තෙන් මෙම කතාව පෙරදිග විචාරය අනුව බැලුවොත් එහෙම මට මේ සාමාන්‍ය පෙරදිග විචාර කලාව තුළ කියනවා යම් කිසි කෘතියකින් උසස් සාහිත්‍ය කෘතියකින් අපිට කරුණු හතරක් ඉස්ත වෙනවා නම් ඒක හොඳ විශිෂ්ට කෘතියක් කියලා පෙරදිග විචාරකයෝ ඉස්සර කාලේ කියලා තියෙනවා. එහිදී මට මතක් වෙනවා සාමාන්‍යයෙන් මේ උසස් කෘතියක් තුළ මහා කාව්‍ය වගේ කාව්‍ය වල තමයි ආධාර කරගෙන තියෙන්නේ. නමුත් මේ කතාවටත් ඒක කිසියම් ආකාරයකින් ආලේපණය කරන්න පුළුවන් කියලා මට අදහස් වෙනවා. ඒ කියන්නේ කිසියම් කෘතියක් කියලා අපිට ඒ කෘතිය තුළින් අර්ථ, ධර්ම, කාම, මොක්ෂ අර්ථ, ධර්ම, කාම, මොක්ෂ කියන ඒ හතරම අපිට ළඟා වෙනවා නම් ඒ හතරම අපිට දකින්න පුළුවන් නම් ඒක උසස් කෘතියක් කියලා පෙරදිග විචාරයේ හඳුන්වා දීලා තියෙනවා. ඉතින් එම මිනුම් දනුව අනුව බැලුවොත් එහෙම මේක පළවෙනිම මේකෙන් දෙන අර්ථය මොකක්ද කියලා බැලුවොත් එහෙම මෙම නවකතාව ඉතාමත්ම අර්ථවත් වෙන්නේ මෙය කතුවරයා අපිව ලස්සන සෞන්දර්ය චාරිකාවක අරගෙන යනවා. ඒ සෞන්දර්ය චාරිකාව තුළ අපිව ඉතාමත්ම විශිෂ්ට සම්ප්‍රදායික කලා නිර්මාණ කරන ස්ථානවලට ගෙනහිල්ලා ඒ සම්බන්ධයෙන් සහ පුරා විද්‍යාත්මක දේවල් සම්බන්ධයෙන් අපිව මතකයට ගන්නවා. විශේෂයෙන්ම කතුවරයා අපිව අරගෙන යනවා මහනුවර දළදා මාලිගාව ඒ විදිසුතුම් සම්බන්ධයෙන් දෙගල් දොරුව විදිසුතුම් සම්බන්ධයෙන් ගඩලාදිරිය හැම්බැක්ක මතක් කිරීම කරනවා ඒ වගේම කොළඹ තියෙන ලයිනල් වෙන්ට් කලාගාරයේ සම්බන්ධයෙන් කතා කරනවා ඒ වගේම මහනුවර අලංකාර රමණීය ස්විස් හෝටලය ගැන කතා කරනවා ඒ වගේම දියදිලි කෝරළේ ගැන කතා කරනවා දියදිලි කෝරළේ විල්ලොල් රජමහා විහාරයේ චිත්‍ර ගැන මෙයා අපිට කතා කරනවා මේ විදිහට අපිට ඉතාමත් ලස්සන මේ සම්ප්‍රදායික අපේ කලාව
ප්‍රතිනිර්මාණයේ ස්ථාන පිළිබඳව අපිට කතා කරලා අපි අවසානයේ අරගෙන යනවා යාපනයේ මානිප්පායි වල කුමාරස්වාමි මහත්තුරුන්ගේ પરම්පරාවේ මහා ගෙදර දක්වා අපි අරගෙන යනවා ඊටමත් හොඳ సౌందర్య චාරිකාවක් මේ సౌందర్య චාරිකාව පුතේ මුල සිට අවසාන දක්වා තියෙනවා අවසාන භාගයේදී කතෝරය අපිව ඉන්දියාවට අරගෙන යනවා ඉන්දියාවට ගිහිල්ලා නොතින්නේ කතෝරය අපිට ඊට පස්සේ අපි ටිබෙටේ ලාසා නගරයට ඊට පස්සේ ධර්මශාලා නගරයට වගේ අපි රැගෙන ගිහිල්ලා එම කඳු වැටිවල එම මිටියාවත්වල බ්‍රහ්මපුත්‍ර ගංගාව ගන්න ස්ථානවල ආරම්භන ස්ථානවල අලංකාරය ඊටමත්ම රමණීය ආකාරයට අපිට වර්ණනා කරලා දෙනවා ඉතින් ඒක එහෙම බැලුවාම අර්ථවත් කෘතියක් කියලා මේක කියන්නට පුළුවන් අනිත් පැත්තෙන් මේක ධර්මයේ පැත්තෙන් ගත්තොත් එහෙම අපිට ධර්මයේ කියන යහපත් දේවල් පොත පටන් ගන්නෙ අවලෝකිතයස්සල බෝසත්ත්ව පිළිමයකට වන්දනාමාන කරන අනුකූරපත්තු කරන අවස්ථාවකින් තමයි පොත ආරම්භ වෙන්නේ අපි දන්නවා අවලෝකිතයස්සල කියන්නේ මහායාන බෝසත්වරේ ඉතින් මෙම කතා පුරාම බෞද්ධ චර්යාවන් බෞද්ධ වැඳුම් පිදුම් බෞද්ධාගම ගැන ඊටාත්ම ඉහෙලින් කතා කරනවා ඒ වගේම කෝවිල් ගැන සඳහන් කරනවා නමුත් කතුවරයා ධර්මයේ වශයෙන් ඊටාත්ම යහපත් පැරණි ස්ථාන වලට අපි අරගෙන ගිහිල්ලා ඒ වාගේ තියෙන ධර්ම මේ වටිනාකම ගැන අපිට පැහැදිලි කරලා දෙනවා විශේෂයෙන්ම මේදී ධර්මය ගැන මතක් කරනකොට කතුවරයා අපිට කියනවා ආගම ගැන ශ්‍රද්ධාව සහ භක්තිය අයින් කරලා ආගම ගැන බැලුවාම ආගම තුලින් අපි නිර්මාණය කරලා දීලා තියෙන කලා නිර්මාණ ගෘහ නිර්මාණ ඒ సౌందර්ය ඊටමත් විශිෂ්ට විදියට අපිට කතුවරයා අපිට ආගමේ ආගමේ ප්‍රතිඵල වශයෙන් අපිට දක්වලා තියෙනවා ඒ ඇවිල්ලා මේ ධර්ම වශයෙන් ගත්තට පස්සේ පොතේ තිබෙන වටිනාකම අනිත් පැත්තෙන් අර්ථ ධර්ම කාම කාම කියන්නේ අපි පංචකාම පංචකාම වස්තුන් රස විඳීමේ තිබෙන தත්වය තමයි මේ කාමයේ කියලා කියන්නේ මේදී කාමයේ පිළිබඳව කතුවරයා මේ පොත තුළ ඊටාත්ම ලස්සනට ඊටාත්ම රමණීය ආකාරයට විග්‍රහ කරලා තියෙනවා දැන් මෙමය පෙම්මතිය සමග සයුරු කියන තරුණයා යාපනයේ මාණිප්පායි කුමාරස්වාමි මහගෙදර දක්වා ගමන් කරනවා එහිදී එම මහගෙදර තාම තියෙනවා ඒක පැත්තක හොස්පිටලයක් එම මේ නිවාසයේදී මේ දෙදෙනා පෙම්මතුන් වශයෙන් සම්භෝගයට එක් වෙනවා එම අවස්ථාව ඊටාත්ම විචිත්‍රාකාරයට ඉදිරිපත් කරලා තියෙනවා ඒ කාමයේ පැත්තෙන් ගත්තාම ඒ වගේම දෙදෙනා පෙම්මතුන් වශයෙන් සියලංග වෙලී බොහොම ඊටාත්ම ශික්ෂණයෙන් යුක්තව මේගොල්ල තමන්ගේ ප්‍රේමේ දෙදෙනාට ප්‍රකාශ කරනවා ඒ වගේම සයුරු කියන තරුණයා තිබ්බතේ ලාමාවරුන් බලන්න තමන්ගේ පෙම්වතිය සොයාගෙන යන අතරේ එයාට හම්බ වෙනවා සොෆියා කියන කැනේඩියානු තරුණියක් එයත් භක්තිවන්තව එම ආගමික ශාස්ත්‍රීය බලන්න තමයි පෙමිණින්නේ ඒතර මේ දෙදෙනා මුණ ගැසිලා ඒ දෙදෙනාගේ එතන ඒ කාමෝන්මාදයක් ඇති වෙනවා ඉතින් එම නිසා ඒ කාමයේ කියන එකත් මෙම කෘතියේ විස්පතු කරලා පෙන්නනා වගේම ඒක තාමත්ම ශිෂ්ට සම්පන්න ආකාරයට පතු කරලා පෙන්නනවා මට මේ අවස්ථාවේ මතක් වෙනවා ආචාර්ය ඉදිරිවිල සාත්චන්ද මහතාගේ ශම්පු කාව්‍යයක් තිබෙනවා විලාසිනියකගේ ප්‍රේමය කියලා ඒ විලාසිනියකගේ ප්‍රේමය කියන එකේ ජාතක කතාවක් ආශ්‍රයෙන් ලියලා තියෙන්නේ මේක අවස්ථා දෙකකදී සම්භෝග සම්භෝගයේ වර්ණනා කරලා තියෙනවා එම සරත්චන්ද්‍ර මහත්මයාගේ විලාසිනියක ප්‍රේමයේ කතාවේ මේ සම්භෝග වර්ණයට වර්ණනාවට වඩා මෙම කතුවරයාගේ මෙම කෘතියේ ප්‍රේමයන් සංස්කෘතියේ මේ සම්භෝගයේ කාමය විස්තර කරලා තියෙන ආකාරයේ ඊටමත්ව සිත් ගන්නා සුළුයි ඒ කියන්නේ සමහර විට අසිෂ්ට දෙයක් ශිෂ්ට ආකාරයෙන් ඉදිරිපත් කිරීමක් කියලා කිව්වොත් ඒක ඉවරදී අසිෂ්ට වෙන්නේ නැහැ මානව ප්‍රගතියට ඒක අවශ්‍ය වෙනවා නමුත් ඒක ඊටමත්ව ශිෂ්ට ආකාරයෙන් ඊටමත් කලාත්මක ආකාරයෙන් ඉදිරිපත් කිරීම නිසා ඒ කතුවරයාට ඊටමත් ප්‍රශංසා කරන්නට අවශ්‍ය වෙනවා ඒතර අර්ථ ධර්ම කාම ඊට අනිත් එක තමයි මොක්ෂය කියන එක මේ කතා පුරාම දෙදෙනාම පුරා විද්‍යාත්මක ස්ථාන ආගමික ස්ථාන අවසානයේදී තිබ්බතයේ දලේ ලාමාතුම හම්බ වෙන්න මේගොල්ල යනවා විශේෂයෙන්ම නිරු කියන තරුණිය අම්මත් එක්ක තමයි මොක්ෂය සොයාගෙන එහෙට ගිහිල්ලා තියෙන්නේ ඊට පස්සේ මෙම සයුරු කියන තරුණයා මොක්ෂයක් සොයාගෙන
එහෙ තනියම යනවා. එහෙදී මෙයාට සොෆියා කියන තරුණිය හම්බෙලා එයත් එක්ක ජීවත් වෙමින් එයත් මොක්ෂේ සොයාගෙන අන්තිමට දලීලාමා හම්බ වෙනවා. ඉතින් බැලුවාම එම සම්ප්‍රදායික පෙරදිග ਵਿਚාරය අනුව අර්ථ ධර්ම කාම මොක්ෂ කියන මේ හතරම මේක ටච් කරලා තියෙනවා වගේ. ඒ කියන්නේ මේක එම හතරම සම්බන්ධ කරගෙන ගලා ගිය කතාවක්. ඉතින් කතාව අවසානයේදී මම ඉස්සලා කිව්වා ආකාරයට මේ දෙදෙනාගේ ප්‍රේමයේ නිරෝගිය සහ සයුරිගේ ප්‍රේමයේ ආශ්‍රයෙන් ජීවත් වෙන දරුවා මේව. ඒ දරුවා මිය ගියාට පස්සේ මේ දෙදෙනාගේ මේ කතාව අවසන් වෙන අවස්ථාවේ තමයි ඒක මිය යාම සිද්ධ වෙන්නේ. එතනින් පස්සේ මේ දෙදෙනාගේ ජීවිතේ බලාපොරොත්තු වගේ දේවල් බෙද වැටලා දෙදෙනා කිසියම් ආකාරයකට ජීවිතය ගැන කලකිරීමක් වගේ ඇති වෙනවා. වේදනාව මේගොල්ලන්ට දැනෙන්න වෙනවා. ඉතින් අර මහායාන සම්ප්‍රදාය අනුව කතා පුරාවටම නිරුසා සයුරු ඉතාමත්ම කාමසුකල්ලිකාණ යෝගයෙන් තමයි ගත කරන්නේ. මේ මහායාන බුද්ධ ආගමේ කියවෙන අනුව ශරීර දුක් දෙන්නේ නැතුව ශරීර බොහොම සපදීලා තමයි මේගොල්ල තමන්ගේ ප්‍රේම වෘතාන්තය අරගෙන යන්නේ. නමුත් අවසානයේදී මේගොල්ලන්ට ඉතුරු වෙන්නේ දුක. ඒක තමයි කතාව අවසානයේ කියන්නේ. ඒ දුක කියන එක බැලුවාට පස්සේ අපි අනිත් පැත්තෙන් ගන්න පුළුවන් අර සිංහල දෙවිඩ ජාතියින් දෙක එකතු වෙලා අවසානයේදී හිස් ප්‍රතිවලයක් වගේ දෙයක් ලැබුණා කියන වගේ දෙයක් තමයි කතෝරයා කියන හදන්නේ කියලා මට කල්පනා වෙනවා. ඉතින් මෙම කතාව අපිව බොහොම තෘප්තියෙන් ටිබෙටේට ඉන්දියාවට ලංකාවේ ඓතිහාසික ස්ථානවලට අපව කැඳවාගෙන යන ඒ වගේම යෞවනත්වයේ අපි නැවත කැඳවාගෙන යන ඉතාමත්ම රමණීය භාෂාවෙන් ලියවුණු නවකතාවක් නිසා මේක සාහිත්‍ය සම්මාන පිදෙන්නට ඇති කියලා මම කල්පනා කරනවා. ඒ නිසා ඔබටත් ආරාධනා කරනවා මේ කතාවේ රසවින්දනයට කතුවරයා සමග එකමුතු වෙන්න කියලා. බොහොම ස්තුතියි.